ආයුබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ මේ ඔයාලා දකින wall mount sink එක කොහොමද හරියට ශක්තිමත්ව බිත්තියට සවි කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ ටයිල් අල්ලන්න කලින් මෙන්න මේ වගේ කපරාදු කරලා ඊට පස්සේ ඒ sink එක එන තැන හරියට ඇඳලා ඒ අවශ්‍ය විදිහට බට ටික දාගෙන මෙන්න මේ වගේ එන දාන කොටස කඩලා කොන්ක්‍රීට් කරගන්න ඕනේ. බ්ලොක් ගල් බිත්තියක් හරි ගඩොල් බිත්තියක් හරි තිබුණොත් සමහර වෙලාවට ඔයා මේකට රෝල් ප්ලග් දාලා හයි කරාම මේ සින්ක් එකට පොළවේ ඉඳන් සපෝට් එකක් නැති නිසා අනිවාර්යයෙන්ම බුරුල් වෙන්න පුළුවන්. ඒක නිසා මෙන්න වගේ කොන්ක්‍රීට් එකක් දැම්මොත් අපිට මේක ඊටාම ශක්තිමත් විදියට මේ රෝල් ප්ලග් දාලා සවි කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ කොන්ක්‍රීට් එක දාලා ඉවරලා ඊට පස්සේ අපි කරන්න ඕනේ ඒක අපරාධ කරගත්තු බිත්ති වලට මෙන්න මේ විදියට ටයිල් ටික අපි අල්ල ගන්නවා. ටයිල් අල්ලලා ඉවරලා ඊට පස්සේ අපි සින්ක් එක අල්ලන උස අඟල් 32ක් 33ක් අතර වගේ මෙන්න වගේ ලෙවල් කරලා අපි ඒක රිරක් ගහගෙන ඊට පස්සේ හරියට මේ සින්ක් එක තියන්න ඕනේ තැනින් තියලා පළමුවෙන්ම සින්ක් එකේ එන දාන්න ඕන තැන් මෙන්න මේ විදිහට මාක් කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඒ එන දාන තැන් හරියට මාක් කරගත්තාම සින්ක් එක අයින් කරලා ඒ තැන් වලට ඒ අදාළ රෝල් ප්ලග් එක දාන්න විද ගන්න. මෙන්න මේ වගේ විදින්න කලින් කොන්ක්‍රීට් එකකින් පොඩ්ඩක් ඒ ටයිල් එක විදින්න ඕන තැන තුවාල කරගෙන හිටියාම අපිට මේ ග්‍රිල් එකේ කට්ට එහෙම දුවන එක නවත්තලා ඒක හරියට අපිට විද ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔයගලන්ට සින්ක් සවි කරන යන හાર્ඩ්වෙයාර් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඒකේ රෝල් ප්ලග් එකේ තියෙන තරමට අදාළ කටුවක් මෙන්න මේ වගේ අරගෙන අපි හෙල් ට්‍රී එකකින් මෙන්න මේ වගේ විද ගන්න ඕනේ. මේක ඉතා හිමින් කරන්න ඕනේ නැත්නම් ටයිල් එකක් පුපුරන්න පුළුවන්. එහෙනම් ඉස්සෙල්ලා වගේ අර කොන්ක්‍රීට් එකෙන් ටිකක් ගහලා අපි විද ගන්න. ඊට පස්සේ මේ විදිහට රෝල් ප්ලග් දෙක අපි මුලින් මේකට සවි කරනවා. සවි කරලා ඉවර වෙලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට ඒ අපිට හම්බ වෙලා තියෙන එන දෙක මෙන්න මේ විදිහට ඒ රෝල් ප්ලග් එකට සවි කරගන්න. ඊට පස්සේ ඒ දෙක සම්පූර්ණයෙන් බිත්තිය ඇතුළට සවි කරගෙන අපි මේ සින්ක් එක බිත්තියට තියලා මේ එන ටික එන දෙක දාලා තද කරලා ඉස්සලාම සින්ක් එක අපි බිත්තියට සවි කරගන්නවා. ඊට පස්සේ අපි පියවරෙන් පියවර සින්ක් එකට අදාළ අනිත් උපාංග ටික මේකට සවි කරගන්න ඕන. ඉස්සෙල්ලාම අපිට පුළුවන් සින්ක් එකේ වේස්ට් එක සවි කරන්න මෙන්න මේ විදිහට. වේස්ට් එක අරගෙන මේකේ මෙන්න මේ යටින් තියෙන සුදු පාට රබර් වොෂර් එක සහ පිත්තල පාට මේ නට් එක අපි ගලවලා අරගෙන අපි ඒක දාන සින්ක් එකට යට පැත්තෙන් උඩ පැත්තෙන් දාන්නේ. ඊතර උඩින් තියෙන රබර් වොෂර් එකයි ඊතර කොට තමයි සින්ක් එකට උඩින් දාන්නේ. මේක ඇත්තටම මේ රබර් වොෂර් එක හොඳට තියෙනවා නම් සිලිකන් දාන්න අවශ්‍යතාවයක් නැහැ. ඒත් ගොඩ දෙනෙක් කරන දෙයක් තමයි මේකට පහු කාලීනව ආබාධයක් නොවෙන්න මෙන්න මේ විදිහට සිලිකන් ටිකක් ගන්නවා. ගාලා ඉවර වෙලා අපි ඒක තමයි මේ සෙරමික් මේ සින්ක් එකට මේ සෙරමික් කොටසට ගෑවෙන තැනට දාන්න. මෙන්න මේ විදිහට අපි උඩින් මේක දා ගන්නවා. දාගෙන ඊට පස්සේ අර ඉස්සෙල්ලා ගලපු රබර් වොෂර් එක යටින් දාලා ඊට පස්සේ ඒ නට් එක මේකට සවි කරගන්නවා. ඉතින් මේක අතේ මට්ටමට අතින් තද කරන්න පුළුවන් ගානට තද කරගත්තාම ඇති. සමහරවිට මේවා ඊට වැඩිය යතුරු වලින් කරකවන්න ගියොත් එහෙම කැඩෙන්න පුළුවන්. මේවා එච්චර ශක්තිමත්ව හදලා නැති නිසා. ඊට පස්සේ ඔයාලා සින්ක් එකේ වේස්ට් එක මේ විදිහට සවි කරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ ටැප් එක සවි කරගන්න. මෙන්න මේ විදිහට සින්ක් ටැප් එකක් ඔයාලට ගැලපෙන එකක් තෝරගත්තාම ඒකේ තියෙනවා වොෂර් දෙකක් තියෙනවා. ඒ වගේම මේකෙත් නට් එකක් තියෙනවා. ඉතින් මේ ටැප් එකේ තියෙන වොෂර් එකක්වත් උඩින් දැම්මට වැඩක් නැහැ. මොකද අර තියෙන ගාඩ් එක ගොඩක් උසයි අඟල් කාලක් විතර වොෂර් දෙක තියෙන නූලක වගේ දෙකක්. ඒ දෙක අපි යටින් දාලා මෙන්න මේ විදිහට මේ සින්ක් එකට මේ ටැප් එක තද කරගන්නවා. ඒ ටැප් එකෙන් ටැප් එකට ඒ රබර් වොෂර් දාන විදිය වෙනස්. උඩට යට දෙකටම එනවා තියෙනවා. මේකේ ඇවිල්ලා තියෙන්නේ එක පැත්තකට විතරයි. ඊට පස්සේ අපි මේ වේස්ට් වෝට යන බටේ අප මුලින් දැක්ක වීඩියෝ එකේ මෙතනකම් බටේ දාලා තිබ්බේ. ඊට පස්සේ අපි මේ සින්ක් එක සවි කරලා ඒකේ වේස්ට් එක කෙලින් අපි එල්බෝ එකක් ගහලා එකමාරේ මේ විදිහට බට කෑල්ලක් දාලා සවි කරගන්න. ඊට පස්සේ මෙයාලා දකින්නේ අර සවි කරගත්තු සින්ක් ටැප් එකට ෆ්ලෙක්සිබල් හෝස් එකක් සවි කරගන්නවා. එතෙන්ට අපි දාපු ඇන්ගල් වෑල් එකට. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේකේ වේස්ට් එක සවි කරගන්න එක. ඔයාලා මේ දකින මැජික් හෝස් එකට මෙන්න මේ වගේ රබර් වොෂර් තියෙනවා. ඒවා අනිවාර්යෙන් දාලා සවි කරන්න. සමහර අය ඉතින් ඒවා මග ඇරුණාම තමයි සින්ක් වේස්ට් එක යටින් වතුර ලීක් වෙන්න බලන්නේ. මෙන්න වගේ රබර් වොෂර් දෙකක් තියෙනවා. දෙකම ඒ අවශ්‍ය තැන් වලට දාලා
ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක අපි සින්ක් එකට සවි කරපු වේස්ට් එකට මේ මැජික් හෝස් එක සවි කරන්න. ඉතින් සමහර අය මේක සෙට් සීල් දානවා. එහෙම මුකුත් අවශ්‍ය නැහැ. මේ රබර් වොෂර් එක තද වුණාම මේක හරියට ලීක් වෙන්නේ නැතුව තියෙනවා. දැන් මෙයාලා දකින්න විදිහට අපි දැන් සින්ක් වේස්ට් එක, ටැප් එක, ෆ්ලෙක්සිබල් හෝස් එක, ඒ වගේම මැජික් හෝස් එක, ඒ කියන්නේ වේස්ට් වතුර එළියට යන එක, ඒ ටික ඔක්කොම සවි කරගෙන ඉවරයි. දැන් මෙයාලා දකින්න මේ මුළු පද්ධතියම ආවරණය වෙන්න. ඒ කියන්නේ පිටට පේන්නේ නැති වෙන්න මේ සින්ක් එකේ තියෙනවා තව යටින් මේ වගේ කෑල්ලක් සවි කරන්න. ඉතින් අන්න ඒකත් මෙන්න වගේ සින්ක් එකට යටින් තියලා අපි ඉස්සෙල්ලාම හැන දාන තැන් මේ විදිහට මාක් කරගන්න ඕනේ. ඊට පස්සේ මාක් කරගෙන අපි අර කලින් වගේම කොන්ක්‍රීට් ටැන එකකින් ඒ අදාළ තැන් ටයිල් එක තුවාල කරගෙන ඊට පස්සේ අපිට පුළුවන් අර වගේ ඒ රෝල් ප්ලග් එකට අදාළ ඒ සයිස් එකට කට්ටක් දාලා මෙන්න මේ වගේ හැමර් එකකින් මේ ටයිල් එක විද ගන්න. ඊට පස්සේ ටයිල් එක විදගෙන ඉවර වෙලා අර කලින් දැක්කා වගේම රෝල් ප්ලග් එක දාලා ඒකට ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ දාපු යන දෙකමයි මේකට පාවිච්චි කරන්නේ. ඒ යන දෙක දාලා යතුරකින් හොඳට මේක තද කරගන්න. ඔයාලා මේ වැඩේ මුල ඉඳන්ම මම පෙන්නපු විදිහට කරොත් ඔයාලට තේරෙයි මේ යන තද කරනකොට කොච්චර ශක්තිමත් විදිහට මේ යන ටික තද වෙනවද අර අපි කලින්ම දාපු කොන්ක්‍රීට් එක නිසා. ඉතින් මේ විදිහට අපි යන දෙකටත් හරියන විදිහට මේ තව සෙට් කරලා මේ යටින් සවි කරන කෑල්ල මේකට දාලා අපි මේ ඇන තද කරගන්න ඕනේ. මේ ඇන තද කරනකොට විශේෂයෙන් මතක තියාගන්න ඕනේ කාරණාවක් තමයි පුළුවන් තරම් ඉගේ තියෙන හයියට මේ කරකවන්න හොඳ නැහැ. මේ සෙරමික් කොටස් කැඩිලා යන්න පුළුවන්. ඒ හින්දා මේක සාමාන්‍යයෙන් අතේ ගාන තද කරගත්තාම හොඳටම ඇති. එහෙනම් යාළුවනේ මම හිතනවා මේ වීඩියෝ එකක් ගයක් හදන කෙනෙකුට ඒ වගේම මේ ශාස්ත්‍රය පිළිබඳ උනන්දුවක් දක්වන ඉගෙන ගන්න ඕනම කෙනෙකුට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් කියලා. ඒක නිසා ඔයාගේ යාළුවෝ හැමෝටම බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ගොඩ දෙනෙක් කියන කාරණාවක් තමයි වීඩියෝ link එකකින් ගියාම channel එක subscribe කරන්න අමාරුයි කියලා. ඉතින් ඔයාලට පුළුවන් YouTube එකේ බාසුන්නහේ කියලා search කරලා කෙලින්ම channel එකට ඇවිල්ලා channel එකේ තියෙන වීඩියෝ බලලා channel එක subscribe කරන්න. එහෙනම් මේ වගේම තවත් හොඳ වීඩියෝ එකක් ගෙනීමේ බලාපොරොත්තුවෙන් අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.